රටේ පවතින වාතාවරණය හමුවේ ඇමරිකා එක්සත් ජනපදයේ මැදිහත් වීම පිළිබඳව විපක්ෂය පළ කළ අදහස් කිහිපයක් මේ. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් කියන ඇමරිකානු රාජ්‍ය ආයතනය අරලියගේ අරලියගහ මන්දිරය ඇතුලේ ඉඳගෙන හදපු වාර්තාව අපි ඔක්කොම අධ්‍යයනය කරලා තියෙනවා. මේ වාර්තාව මගින් ඇමරිකන් ඩොලර් මිලියන් 480ක් දෙන්නේ ඒක කියන දේවල් කළොත් මේ රටේ සීමා මායිමකින් තොරව ඉඩම් විදේශිකයන්ට ගන්න පුළුවන් වෙන විදියට මේ රටේ ඉඩම් නීති පරිවර්තනය කළොත් ත්‍රිකුණාමල වරාය ඉඳන් කොළඹ වරාය දක්වා ස්පෙෂල් ඉකොනොමික් කොරිඩෝවක් විශේෂ ආර්ථික පටියක් හදන්න එකඟ වුණොත් තමයි මේක හම්බෙන්නේ. ඉතින් මේ ඇමරිකා එක්සත් ජනපදය මෙන්න මේවට පාර කපා ගන්න තමයි මේ ආණ්ඩුව පණ නැති ආණ්ඩුව ගෙනාවේ. ඒ වගේම ISIS ත්‍රස්තවාදීන් හරහා පහුගියදා ප්‍රහාර නිර්මාණය කළේ මෙන්න මේ කියන ඉරණමට මේ රට ඇදවට්ට ගන්න. ඔවුන් බලාපොරොත්තු වෙච්ච පරිදි ස්වභාවික මරාගැනිල්ලක් මේ රටේ ඇති නොවිච්ච හන්දා ඔවුන්ගේ ඊළඟ සැනසුම් අද විවෘත වෙලා තිබෙනවා. ඒ අල්ලපනල්ලේ තමයි තිලක් මාරපනලා ඇමරිකා එක්සත් ජනපදයට බඩගාලා මේ රටේ ඉතුරු වෙලා තියෙන ස්වෛරී භාවයත් ඒකටත් මිලක් නියම කරලා පාවල දෙන්න හදන්නේ. රනිල් වික්‍රමසිංහ කියන නිවට අගමැති අද කරන්නේ මේක එක්සත් ජනපද අධිරාජ්‍යවාදයේ තිප්පොලක් කරන්න. ඒගොල්ලෝ ඉල්ලන හැමදේටම එකඟ වෙනවා. ඔබ දන්නවා මේ වගේම ප්‍රශ්නයක් ඇති වුණා 2016 බංග්ලාදේශෙත් මේ වගේම පුදු විදේශිකින් 18 දෙනෙකුත් ඒ රටේම දෙන්නෙකුත් යම්කිසි හෝටලයකදී පුපුරවා ගත්තා. පුපුරෙව්වා ඒ අය සියලු දෙනාම වාගේ ශිෂ්‍යෝ. එවැනි අවස්ථාවේදී දැනට ඉන්න අගමැතිතුමියට ලොකු බලපෑමක් ආවා ඇමරිකාවෙන් ඒගොල්ලන්ට දූපතක් දෙන්න කියලා. ඒගොල්ලන්ගේ යුද කඳවුරක් පිටුවා. ඉතින් ඒ නිසා මේ තත්ත්වයේ තුමිය ඉතාමත්ම ඥානාන්විතව වැළැක්වුවා. මේ නිර්මාණයේ වෙලා තියෙන තැනින් අයිති ප්‍රයෝජන ගන්න විවිධ උත්සාහ කරනකොට අපේ රජය ඒකට කරන්න ඕනේ. මේ පිටවන් තියෙන ඔත්තු සේවා දියුණු කරලා අපි අපේම ක්‍රමයක් හොයා ගන්න ඕනේ. මේව මැඩපවත්තන්න එහෙම ලොකු වෙහෙසක් ගන්නවා කියලා නොතේරෙන කමක් මට පේන්නේ මහජනය තුළ ඇති වෙලා තියෙනවා. රටක් එවැනි තත්ත්වයකට ඇති වෙන ප්‍රධානම හේතුව තමයි පාලකයන්ගේ තියෙන අදක්ෂකම. අක්ෂාගේ විශ්ව මහා අතිකර ගන්න බලාපොරොත්තු වෙන සොෆාගේ විශ්වම අන්තර්ගත කරුණු පිළිබඳව පාර්ලිමේන්තුවේ හෝ කැබිනට් මණ්ඩලයේ එකඟත්වයක් හෝ අනුමැතියක් නැතිව රනිල් වික්‍රමසිංහ මහතාගේ තනි වමනාවට මෙම ගිවිසුම් අලුත් කර ගනිමින් මෙම ගිවිසුම් වලට ලංකාව බැඳීමකට යටත්ව තබා ගන්නට සූදානම් වෙනවා. මෙන ඔහුට විරුද්ධව මේ ප්‍රශ්නය අපි මතු කරත් ඔහු මේ ප්‍රශ්නය මගහැරියා පාර්ලිමේන්තුවේ. ඔහු මේ දිනය පෙන්වුවා ඒ ලියමනේ මං ඉදිරිපත් කරපු 2005 පෙර දිනයක්. නමුත් මං ඔහුට පෙන්වුවා 2018 දිනේ ඊළඟ පිටුවේ තිබෙන බව. නමුත් ඕමාගාරිමින් පසුව ඕ කරන ප්‍රකාශයක් ගැන කියමින් ඔහු මේ රහස් කිවිසුම ක්‍රියාත්මක කිරීමට සූදානම්.